Hello boys and girls, අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ෆ්ලයි ග්ලූ වෝල් ට්‍රික් එක. ඉතින් මේක කරන්න හරිම අමාරුයි කියලා කට්ටිය කිව්වට මේක කරන්න හරිම ලේසි. මගේම ට්‍රික් එකක් ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා සෙට් වෙන්න මේ වීඩියෝ එක. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, ස්කිප් කරන්න නම් එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ගයිස්, දැන් අපි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මං ඔයාලට දැන් පියවර අංක දාලා පෙන්නන්නම්. ඔයාලා මුලින්ම ගන් එක අතට ගන්නවත් එක්කම ජම්ප් එකක් දාන්න ඕනි. ජම්ප් එක දාලා ෂොට් එක ගහනවත් එක්කම වෝල් එක අතට යන් ඒක ගහන්න ඕනි ස්ක්‍රීන් එක යටට ඩවුන් කරලා. ආයෙ බලා ගන්න. උඩ පැන්නා, ෂොට් එක ගැහැව්වා, වෝල් එක ගත්තා, ඩවුන් කරා ගැහැව්වා. හරිද? ඒ විදිහට තමයි දැන් ගහන්න තියෙන්නේ අපි. හරිද? ඔයාලට දැන් ආයෙ පෙන්නන්නම්. උඩ පැන්නා, ගැහැව්වා, ඩවුන් කරා, වෝල් එක ගත්තා, ගැහුවා. මං ඉලක්කම් දාලා පෙන්නන්නම් මේ ඔක්කොටම. ආයෙ බලන්න. දැන් මං මේ ස්ලෝ මෝෂන් දාලා තියෙන්නේ. මේක හරිම ලේසි ඔම් බලන්න. ගැහුවා. එතන නම් අවුල් ගියා. ඒක වෝල් එකක් ගත්ත නෑ අතට. හරි, මේක බලන්න ගැහුවා, වෝල් එක ගත්තා. ඒක වෝල් එක ගන්නවත් එක්කම ස්ක්‍රීන් එක අපි යටට ඩවුන් කරන්න ඕනේ. ඩවුන් කරනවත් එක්කම වෝල් එක ගහන්න ඕනේ. එතකොට තමයි ඒ ග්ලූ වෝල් එකෙන් දමලා ගහනවා වගේ අපිට පේන්නේ. ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඕක තමා මං අද ගෙනාවු වීඩියෝ එක. අපි ඉක්මනටම තවත් සුපිරිම මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට ඕනි වීඩියෝ තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩුත් කමෙන්ට් කරගෙන සබ්ස්ක්‍රයිබ් කරගෙන ලයික් කරගෙන සෙට් වෙන්න. අපි තව වීඩියෝ දාන ඒවා ළඟටම ගෙන්න ගන්න ඕන නම් නොටිෆිකේෂන් උත් ඔන් කරගන්න. එහෙනම් බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.